මේ මධ්‍යම පරිසර අධිකාරිය මම මේ මොහොතේ ඉන්නේ. දැන් මේ වෙනකොට මධ්‍යම පරිසර අධිකාරියේ සේවකයින් අතර නොසන්සුන් තත්ත්වයක් උද්ගත වුණා. අද උදේවරුවේ කෑමපැයේදී සමස්ත සේවක සංඛ්‍යාවම එළියට බැස්සා. ඒ පිළිබඳව ආපු තොරතුරක් අනුව ආවේ මේ පිළිබඳව අදාළ උද්ඝෝෂණයට නායකත්වය දුන්නු අදාළ සේවකයින් මේ මොහොතේ ඉන්නවා. ඇතරම හිටපු සභාපතිවරයා ඉවත් කිරීම එක ගැටලුවක්. ඔහු කාර්යක්ෂමව සේවය කරයි කියන එක මේ නිලධාරීන්ගේ මතය. හැබැයි මේකේ බරපතලම ලංකාවේ නෛතිකත්වය, ව්‍යවස්ථානුකූල නෛතික භාවය, විධායක ජනාධිපතිවරයා කඩ කරලා තියෙන බවක් තමයි මේ සංසිද්ධියෙන් මතුවෙන එක පැහැදිලි ගැටලුව. ඒ නිසා මේ තත්ත්වය මේ ඉදිරි ඡන්ද තුල, ජනාධිපතිවරණය තුල තවත් ආයතනවලට ව්‍යාප්ත වෙන්න පුළුවන් පරිසරයේ හමුවේ ගැට ඇතිවෙන සමාජ ගැටලු විවිධකාරී විවිධ මුහුණු වලින් මතුවෙන්න පුළුවන්. ඒ නිසා අපි කැමැතියි කතා කරන්න. ඔබතුමා කවුද? නම පොඩ්ඩක් කිව්වොත්. මම සරත් කෝට්ටේ. හයියෙන් පොඩ්ඩක් කතා කරන්න. මම සරත් කෝට්ටේ මධ්‍යම පරිසර අධිකාරියේ තාක්ෂණ නිලධාරී සංගමේ සභාපති. දැන් මේ මොකද මේ ඔයගොල්ලෝ ගහලා දිනවා? ජාතික පරිසරික පනත ක්‍රියාත්මක කිරීම සිදු කරන දේශපාල බලපෑම ඉවත් කරන්න. ඒ කියන්නේ දැන්ටත් මේ පරිසරික බලපෑම උනාද? ඉතිහාසයේ වා සිද්ධ වෙලා ඇති. මේ වෙලා ඉතිහාසයේ ඕන තරම් පරිසරික මේ කටයුතු වලට දේශපාලන බලපෑම් සිදු වුණා. දැන් මේ නව සභා අපේ හිටපු සභාපතිවරයා ආවට පස්සේ කිසිදු දේශපාලන බලපෑමක් අපේ රාජකාරී වලට සිදුනේ නැහැ. ඒ වුන් මැදිහත් වීමක් වුන්නේ අනවශ්‍ය විදිහට. අපි තාක්ෂණික කටයුතු නිසි පරිදි අපේ නිලධාරීන් සිදු කරනවා. දැන් ඇතැම් උඩට කලින් හිටපු සභාපතිවරු මේකේ තාක්ෂණික කටයුතු වලට ඇඟිලි ගන්නවා. ඒම පස්ස සිදු වුණා මේ. ඉතින් අපි දැක්ක මේ සභාපතිවරයාගේ විශේෂත්වය ආයතනයේ අනත සහ රෙගුලේෂන් මේකේ වලට අනුකූලව ආයතනේ පවත්වාගෙන යන ලොකු උත්සාහයක් ගත්තා. ඒ කියන්නේ පනතේ නියාමනයන් වලට අනුකූලව ක්‍රියා කරයි කියන එකයි ඔබ කියන්නේ. ඒම පාරිශුද්ධත්වයක් ඔබ දෙන්නේ මොන වගේ අත්දැකීම් මතද? අපි ඔහු සමග දීර්ඝ ඔහු ආපු දිනේ සිට අපි දිගටම කටයුතු කරා. ඒ කටයුතු තුළ අපිට ඒක නිරීක්ෂණය වුණා තියෙනවා. මොනවද නිරීක්ෂණ? නිරීක්ෂණ කියන්නේ යා කටයුතු කළ විදිය ආයතනයේ කිසිදු දේශපාලන බලපෑමකට යටත් නොවී ඔහු තා නිවැරදිව ඒ පරිසර කටයුතු වලට කටයුතු සිදු කරා. ඒක හිටපු සභාපතිවරයා කවුද? නම වෙනුර ප්‍රනාන්දු. දැන් වෙනුර ප්‍රනාන්දු සභාපතිවරයා, ඒ කියන්නේ සේවක සේවකින් අතර බොහොම පසමිතුරු සබඳතාවයක් තිබුණා කියන එක තමයි. සියලුම සේවකයෝ ඇත්තට වශයෙන්ම ඔහු මේ ආයතනය ඇත්ත වශයෙන් මධ්‍යම පරිසර අධිකාරියේ 2006 ඉඳලා මේ ආයතනයේ විශාල වැටු විෂමතාවයක් ඇති වෙලා තියෙනවා. ඒතකොට ඒ වැටු විෂමතාවයත් එක්ක මේ ආයතනයේ පළපුරුදු අධ්‍යක්ෂින් සහිත නිලධාරීන් මේ ආයතනයෙන් ඉවත් වෙනවා. ඒතකොට මේ ආයතනය පවත්වාගෙන යෑමේ ගැටලු මතුවෙනවා. ඒතකොට එවැනි අවස්ථාවක මේ සභාපතිවරයා මේ ආයතනයේ වැටුප් ගැටලු විසඳන්න වැටුප් යෝජනා සකස් කරවලා ඒවා අදාළ තැන් වලට ඉදිරිපත් කළා. ඒ වැටුළු ගැටලුව විසඳීමේ ප්‍රයත්නක යෙදී සිටිනවා. ඒ නිසා සියලුම අය ඔහුට කැමැත්තක් තියෙනවා. එතකොට ඒ ගැටලු ක්‍රියාත්මක වෙමින් තියෙනවද? එහෙම නැත්නම් ක්‍රියාත්මක කරලා අවසන්ද? නෑ, අවසන් නෑ. තවමත් ක්‍රියාත්මක වෙමින් පවතිනවා. ඒ සාකච්ඡා යනවා, ඒ සිදු වෙනවා. ඒ කියන්නේ පාලකීන්ගේ අවශ්‍යතා වලට වඩා, ඒ කියන්නේ සේවක අවශ්‍යතා වෙනුවෙන් පෙනීwidetildeමද මේ ගැටලුවට මුල වෙන්න පුළුවන්? සමහර විට පරිසර අධිකාරියේ නිලධාරීන්ගේ පැත්තේ තියෙන ගැටලු විසඳලා
නිසි කළමනාකාරීත්වයක් ඇතුව කටයුතු කළා කියලා කියන්න පුළුවන්. මොකද කළමනාකරණයේදී නිලධාරීන් මොටිවේට් වෙන්න ඕනේ. එම ඒ මොටිවේෂන් පැත්තට ඔහු ඒව පිළිබඳ දැනුමක් තියනවා කියලා අපි විශ්වාස කරනවා. ඔහු කටයුතු කළ විදිහ. හොඳයි, දැන් මේ මේ ඇති වෙලා තියෙන තත්වයේ හමුවේ මේ වෙනකොට මේ තත්වය පිළිබඳව පැහැදිලිවම ක්‍රියාත්මක විය යුතු ආයතනයේ මැතිවරණ කොමිසම. මැතිවරණ කොමිසමට මේ සම්බන්ධව පැමිණිලි කරාද? පැමිණිලි කළා තියෙනවා. මේ පිළිබඳ ලේඛන අපිට දෙන්න ඉදිරිපත් කරන්න පුළුවන්ද? පුළුවන්. කවදාද මේ ලේඛන ඉදිරිපත් කරේ? දෙන්න පුළුවන්. එතකොට ඒවට පොඩක් ඉන්න එකෙක් කතා කරන්නකෝ. ඒවට ප්‍රතිඋත්තර මැතිවරණ කොමිසමෙන් නෛතිකව ලැබුණාද? මම අපිට ලැබිලා නැහැ. දින කීයක්ද ලියුපිය ලියලා? 7:30. 7:30 දිනෙන් තමයි දැන් මේ. 7:31. 7:31 දවස් දෙකයි නේද? ඔව් දවස් දෙකයි. තව කල් තියෙනවා ඒවත්. ආ. හොඳයි. විදුලිය පැලෙන්නේ මොකද? දැන් මේ ගැටලුව මොන ආකාරයෙන් මතුවෙන්න පුළුවන්ද? දැන් මේ අනිත් කට්ටිය කවුද කො? ඔව් මම දේශ බලසින්දාරින්ගේ සංගමේ භාණ්ඩාගාරික. එතන මේ ඇත්තටම මේ මම අමරතුංග මේ මොන අමරතුංග? MDW අමරතුංග. ඔව්. මේමයි ඇත්තට මේ ගැටලුව මතුවෙන්න හේතුව වෙනදා හිටපු සභාපතිවරු වගේ නෙමෙයි. මේක හරියටම පරිසර ප්‍රාන්ත මේ නීති රීති රෙගුලාසියට අනුව ක්‍රියාත්මක කරන්නත් ආයතනයේ තියෙන ප්‍රධානම ගැටලුව වන ආයතනයේ හැරයාම සහ අලුතෙන් බැඳීමක් නැතිකම වඳවා ගැනීම නැතිකම නිසා විශාල සේවක හිඟියක් තියෙනවා. ආව කෙනෙකුත් වැඩියෙන් ඉන්නේ නැහැ. දමල යනවා. ඒකට හේතුව තමයි ගොඩක් අඩු වැටුපක් තමයි තියෙන්නේ. එතකොට ඒ වගේම ලොකු අබෑතු ප්‍රමාණයක් තියෙනවා. ඒත් මේවා පුරවන්න නැතුව මේ පරිසර ප්‍රාන්ත කොච්චර හොඳට හදලා තිබුණත් ක්‍රියාත්මක කරන්න බෑ. එතකොට මෙන්න මේ ගැටලුව විසඳන තමයි වැටුප් ගැටලුව විසඳන්න හැදුවේ. වැටුප් ගැටලුව විසඳුවා නම් මෙතන සේවකයෝ බැඳෙනවා. ඉන්න යන්නෙත් නැහැ. එතකොට මේ අපිට මේ මෙතනින් සහනයක් තියෙනවා. කියන්නේ වැටුප් වැඩි වෙනකොට අපිට ඇත්තටම මේ යන්නගෙන ගමන් වීදම් කරගන්න පුළුවන්. ඊට අමතරව වෙන ලොකුම වාසිය තමයි මේ ආයතන සේවකයෝ බැඳෙනවා. බැඳිලා එතකොට මේ පනත ක්‍රියාත්මක කරන්න පහසු වෙනවා. දැන් එහෙම නෙමෙයි. ගොඩක් කට්ටිය අඩුයි මේ නිසා ඇත්තටම හරිම අමාරුයි මේ වැඩසටහනක් වැඩ කරන්න මේ ආයතනේ පරිසර පාන්ත ක්‍රියාත්මක කරන්න වගේම අනෙක් සියලුම දේවල් වලට කට්ටිය මදි. දැන් සේවක සංඛ්‍යාව අඩු වීමකුත් තියෙනවා. ගොඩක් තියෙනවා. විශාල අඩු වීමක් තියෙනවා. දැන් මේ දවස්වල සේවකයන් පුරවගෙමින් යනවා තාණ්ඩුව. නෑ, ඒ වගේ දෙයක් වෙන්නේ නෑ. ඔව්. මේ දවස්වල කොහොමත් වෙන්නේ නෑ. ආ. මේ වගේ ඡන්දේ බලපෑම නිසා එහෙම වෙන්නේ නෑ. නමුත් මේ ඉන්න කට්ටිය එහෙම හරි බඳවා ගැනීම ක්‍රමයක් තියෙනවනේ හොඳයි. මේ අඩුපාඩු පුරවන්න නැත්තම් මේ පරිත්‍යාග බඳ ක්‍රියාත්මක කරන්න දේශ වෙන්නේ නැහැ. මොකද අඩු සේවක සංඛ්‍යාවක් ඉන්නේ. අනික දැනුම තියෙන අය, අධ්‍යක්ෂීම් තියෙන අය හැර යනවා. වයස, ඒ කියන්නේ වයස සම්පූර්ණ වීම නිසා කට්ටියක් යනවා. අනික කට්ටිය මේ ආයතන හැර යනවා. වෙනත් මේ සුදුසු වැටුප් සහිත ඒවට යනවා. ඒකම විදේශගත වීමුත් වෙනවා. දැන් මේ තත්ත්වය ඇත්තටම පුරවැසියන්ගේ සමස්ත මානව හිමිකම් කැඩීමක් නේ. මේ වගේ පත්කිරීම, කියන්නේ නීතියක් කඩ වෙන අවස්ථාවක මානවයාගේ, කියන්නේ පුරවැසියාගේ හිමිකමුත් කඩ වෙනවා. එතකොට එවැනි ආයතනයක දැන් මූලික වශයෙන් ඔබලා දැන් අද කෑම පැයේදී විරුද්ධත්වය ප්‍රකාශ කරා. ඔව්. හැබැයි ඔයගොල්ලෝ මානව හිමිකම් කොමිසමට මේ සම්බන්ධව පැමිණිල්ලක් කරාද? දැන් අපි පැමිණිලි කරේ මැතිවරණ කොමසාරිස් කාර්යාලයට පැමිණිලි කරා. ඒ වගේම පෙෆරල් සංවිධානයට පැමිණිලි කරා. ජනාධිපති ලේකම් තමයි මේ පත්වීම කරලා තියෙන්නේ. නව පත්වීම එතෙන්ට පැමිණිලි කරා. විගණ කාධිපතිට පැමිණිලි කරා. කැබිනට් ලේකම් කාර්යාලයට පැමිණිලි කරා. ඒ වගේ අදාළ සියලුම ආයතනවලට මේ පත්වීම ලබා දෙන්න සහ මේකට මැදිහත් වෙන්න පුළුවන් නීතිමය වශයෙන් මැදිහත් වෙන්න පුළුවන් සියලුම ආයතනවලට පැමිණිලි කරා. මේක ඇත්තටම ගත්තොත් මේ සභාපතිතුමා එතුමා වැටුපක් ලබා ගත්තෙත් නැහැ. වෙන්ඩ ප්‍රාන් මාත්‍යා එතුමාට වාහනේ තෙල් ටික විතරයි එතුමා ගත්තේ. වැඩිපුර වැය වෙන තෙල් ටික එතුමා තමන්ගේ අතින් තමයි යදුවේ. ඉතින් ඒක නිසා ඇත්තටම කියනවා නම් වෙන්ඩ ප්‍රාන් මාත්‍යාගේ පැත්තෙන් ගත්තොත්
මේ සිදුවීම ඔහුට ආර්ථික වශයෙන් වාසියක්. මොකද ඔහුට මේකෙන් කිසිම මේක ප්‍රතිලාභයක් නැහැ. ඔහු පනත ක්‍රියාත්මක කරන රිසෝස් මැද අතුර, ඒ වගේම ආයතන නිලධාරීන්ගේ ඔවුන්ගේ වරප්‍රසාද දිනා දෙන්න, ඔවුන්ගේ බැටොප් ගැටලෝ විසඳන්න ඔවුන් ඔහු මැදිහත් වුණා. ඒ වගේම නවසේවකයන් බඳවා ගැනීමට ඔහු ක්‍රියාත්මක වෙමින් පැවතුණා. ඉතින් ඇත්තටම අපටත් තියෙන ගැටලුව තමයි දැන් මැතිවරණයට තවත් සුළු කාලයයි තියෙන්නේ. සැප්තැම්බර් 21 මැතිවරණයක් පැවැත්වෙනවා. ඉතින් එහෙම තියාගෙන අපිට පේන කිසිදු හේතුවක් නැතුව, සාධාරණ හේතුවක් මේ වෙනුර ප්‍රනාන්දු මහත්මයා වෙනුවට නව සභාපතිවරයෙකු පත් කිරීමයි ගැටලුව. වෙනුර ප්‍රනාන්දු මහත්මයා ඉවත් කළත් නැහැ. වෙනුර ප්‍රනාන්දු මහත්මයා ඉවත් කළත් නැහැ මේ අවස්ථාවේ. වෙනුර ප්‍රනාන්දු මහත්මයා එවනට මේ සභාපති දුරේ සිටියේදී පත්වීම් ලිපියක් එවලා තියෙනවා නේද? නව පත්වීම් ලිපියක් නිකුත් කරලා තියෙනවා. වෙනුර ප්‍රනාන්දු මහත්මයාට ලබා දීපු පත්වීම් ලිපිය 2023 12 මාසේ 15 වෙනිදා දිනෙන් තමයි යොමු කරලා තියෙන්නේ. එතුමා 12 වෙනි මාසේ 19 වෙනිදා තමයි මෙතන ආයතනේ වැඩ බාරගත්තේ. ඉතින් ඒ ලිපි ශීර්ෂයෙන්ම, ඒ ලිපි ගොනුවෙන්ම තමයි මේ නවපත්වීම ලබා දෙන්නේ. එතකොට එතුමාගේ මොනවා හරි අඩුපාඩුවක් දැකලා මේ වැඩේ සිද්ධ වුණා නම් ඒක සාධාරණීකරණය කරන්න පුළුවන්. නමුත් එහෙම මොකුත් නැහැ. එහෙම මොකුත් තත්වයක් නැතිව තියාගෙන මෙවැනි නවපත්වීමක්, මෙවැනි මැතිවරණයක් පැවැත්වෙන කාල සීමාවක කිලීම තුළින් මං හිතන්නේ මේ සමාජයටත් මේ ගැටලුවක් මතුවෙනවා. ඇයි මේ පත්වීම කරේ මොනවා හරි වෙන ඌමනාවකට? ඉතින් වහාම දැන් මේ තත්වය දැන් ගරු ශ්‍රේෂ්ඨාධිකරණයට වාර්තා කිරීම තමයි වඩාත් වැදගත් වෙන්නේ. මොකද නීතියේ ප්‍රධාන බලපුලුවම්කාරයා කවුද? ගරු ශ්‍රේෂ්ඨාධිකරණය. දැන් ශ්‍රේෂ්ඨාධිකරණය විනිශ්චයන් හෙලාද කළා කතා කරනවා. ඒක ඕනම මැතිවරණ කාල සීමාවකදී පාදට දේශපාලන සංස්කෘතියේ ලක්ෂණයක්. එවැනි අත්දැකීම් තියෙන නිසා පුරවැසියන් විදියට ඔබලා ශ්‍රේෂ්ඨාධිකරණයට වහාම මේ පිළිබඳව දැනුවත් කරන්න අදාළ පැමිණිල්ල ඉදිරිපත් කිරීමට සූදානම්ද? ඔව්, අපි ඒක සාකච්ඡා කරලා ඕන. අපි සියලු වෘත්ති සමිති සමග සාකච්ඡා කරලා ඕන අතර මේ වැනි දෙයක් කරන්න. මොකද හේතුව මේ අපේ සභාපතිතුමා දැනට වර්තමානයේ තියෙන එතුමා ඇත්තටම මේ පත්වීම් ලිපියක් ආවට එතුමා නව සභාපතිවරයා පැමිණියේ නැහැ. නමුත් අර මහත්මයා සදාචාරාත්මකව එතුමා කිව්වා මම මේ වැඩට ඉන්න විදියක් නැහැ, මේ නව පත්වීමක් තියෙන නිසා කියලා. එතුමා දැනට වැඩට මේ දවස් දෙකේ ආවේ නැහැ. ඇත්තටම කියනවා නම් එතුමා බොහොම පෞරුෂයක් තියෙන වැදගත් මිනිස්සෙක්. ඉතින් අරම තියාගෙන එන්න බෑනේ. ඒකේ පත්වීම් බලධරය තමයි අධිකාරු ජනාධිපතිතුමා. ඉතින් අධිකාරු ජනාධිපතිතුමාගේ පත්වීමකින් තමයි වෙන්න ප්‍රාද මහත්යත් දෙතෙන්ට ආවේ. ඉතින් නව පත්වීම තියෙන්නේ ජනාධිපතිතුමාගේ උපදේශ අනුව. මේ ජනාධිපති ලේකම්තුමා තමයි ඔය පත්වීම් දෙකම දුන්නේ ජනාධිපතිතුමාගේ උපදෙස් මත. ජනාධිපතිවරයාට තමයි මෙතන වගකීම තියෙන නීතිමය වශයෙන් පත් කිරීම ප්‍රබලයේ තියෙන්නේ. ඉතින් අපට තියෙන ප්‍රධානම ගැටලුව තමයි මේ මෙතුමාගේ මේ ඉවත් කිරීම. මෙතුමාගේ මේ ඉවත් කිරීම මොනවා මොකක්කටද මේ ඉවත් කිරීම කරේ? එතුමා ඔය ඔක්කොටම වඩා ප්‍රධානම ගැටලුව ජනාධිපතිවරයා අමු අමුවේ නීතිය කඩාලා තියෙනවනේ. දැන් ඒක ඇත්තටම මේ මධ්‍යම පරිසර අධිකාරියට විතරක් මේ ප්‍රශ්නය කොටු කරන්න බෑ. මේක සැහැන සමාජ ගැටලුවක්. ඔව්, දැන් ඇත්තටම ජනාධිපතිතුමා ප්‍රකාශ කරනවා ඔහුට පොලිස්පතිවරයා පත් කරගන්න විදිහක් නැtei මේ මැතිවරණයක් පැවැත්වෙන කාල සීමාව තුළ කියලා. එතුමා ඇත්තටම මේ කියනවා ශ්‍රේෂ්ඨාධිකාරියේ නියෝගයකුත් දීලා තියෙනවා පොලිස්පතිවරයා පත් කරන්න කියලා. නමුත් දැන් මෙතන මේ මධ්‍යම පරිසර අධිකාරියේ වෙනි තත්ත්වයක් උද්ගත වෙලා තිබුණේ නැහැ. ඇත්තටම ශ්‍රේෂ්ඨාධිකාරී නියෝගයකුත් නැහැ. මෙතන මොකක් හරි හිටපු සභාපතිවරයාගේ ගැටලුවක් අපට පේන්න තිබුණෙත් නැහැ. ඉතින් එහෙම තත්ත්වයක් තුළ මේ සිදුවීම සම්බන්ධයෙන් මම හිතන්නේ මේ සමාජය, මේ ආයතනය වැඩ කරන නිලධාරීන් සියලු දෙනාම මම හිතන්නේ වික්ෂිප්ත බවට පත් වෙලා තියෙනවා. මොකද්ද මේ උනේ කියලා. ඉතින් මේ සම්බන්ධව සියලු සමාජ සංස්ථා වලට යොමු විය යුතුයි. දැන් අද මේ කැමපැයේදී වෘත්තීය සමිති කී දෙනෙක් සහභාගී වුණාද? සියලුම වෘත්තීය සමිති මධ්‍ය පරිසර අධිකාරියේ තියෙන මේ වෙනේට සම්බන්ධ වෙන ඒක අමතරව සියලුම නිලධාරීන්, සියලුම තරාතිරම් වල නිලධාරීන්
අපේ උත්කෝචනයට සහභාගී වුණා. ඒ වගේම අපි මාධ්‍ය සාකච්ඡාවක් පැවැත්තුවා 30 වෙනිදා, මේ ජූලි මාසේ 30 වෙනිදා සියලු මාධ්‍ය ආයතන කැඳවලා මේ මේ මේක පැහැදිලි කරන්න වෘත්ති සමිතිය විසින්. ඉතින් අපේ පැත්තෙන් අපි ඒ වෙනි මැදිහත් වීමක් කරනවා. මං හිතන්නේ මැතිවරණ කාර්යාලය, ඒ වගේම පෙෆරල් සංවිධානය, ජනාධිපති තුමා, අපි ජනාධිපතිතුමාටත් එක දැනුම් දීලා තියෙනවා ලිඛිත, පරිසර අමාත්‍යාංශයේ ලේකම්තුමාට දැනුම් දීලා තියෙනවා, විගණන කාර්යාලයට දැනුම් දීලා තියෙනවා, මේ කැබිනට් ලේකම් කාර්යාලයට දැනුම් දීලා තියෙනවා. ඉතින් මං හිතන්නේ මේ සියලුම ආයතන මැදිහත් වෙලා මේ මේ ඇති වෙලා තියෙන මේ தත්ත්වය මේ සමදේටපත් කළා. අපි ඉල්ලීම කරන්නේ හිටපු සභාපතිවරයා නැමත මේ ආයතනයේ ඔහුට වැඩ කරන්න ඉඩ දෙන්න කියලා. මොකද ඔහුගේ පත්වීම් ලිපියේ දිනයක් නැහැ, මේ මේ ඒ කියන්නේ පත්වීම දිනේ තියෙනවා, ඉවර වෙන දිනයක් නැහැ. සාමාන්‍යයෙන් අවුරුදු 3කට තමයි ඔය සභාපතිවරයෙක් පත් කරන්නේ. ඉතින් ඒක නිසා ඔහුගේ මේ තව මාස කිහිපයක් මම හිතන්නේ ජනාධිපතිවරණය පවත් කරන්න තියෙන්නේ. ඒ කාලයවත් අතරතුර මේ ඔහුට ඔහුගේ කරගෙන ආපු මේ නීතිමය වශයෙන් නීතියට අනුකූලව තමයි ඔහු සියලුම කටයුතු සිද්ධ කරේ. ඉතින් ඒ කටයුතු කරන්න අවස්ථාව දෙන්න කියන එක තමයි අපි ඇත්තටම වෘත්ති සම්පතිය විදියට අපි ඉල්ලීම කරන්නේ. මධ්‍යම පරිසර අධිකාරියේ ඔබ නියෝජනය කරන්නේ මොකද්ද? මම තාක්ෂණික නිලධාරීන්ගේ සංගමයේ නියෝජනය කරන්නේ. මේක විධායක නිලධාරීන්ගෙන් සමන්විත වෘත්ති සමිතියක් අපේ ආයතනයේ තියෙන එකම වෘත්ති සමිතිය. අපේ තව වෘත්ති සමිති, සහෝදර වෘත්ති සමිති හතරක් තියෙනවා මේ ආයතනය තුළ. ඒ අපි සියලු දෙනාම ඒකාබද්ධව තමයි මේ කාරණයට මැදිහත් වුණේ. මේ මේ ඇත්තටම මේ ඇතිවෙච්ච මේ නොසන්සුන්තාවය තුළ අපේ ආයතනය වැඩ කරන සියලු සේවකයින් වෘත්ති සමිති විදිහට අපට බලපෑම් කරා මේ කාරණයට මැදිහත් වෙන්න කියලා. ඉතින් ඔබේ නම? මම WS ජයතිස්ස, උපසභාපති තාක්ෂණ නිලධාරීන්ගේ සංගමය. බොහොම ස්තුතියි.